සෝෂල් මීඩියා භාවිතය අඩු කරගන්න කොහොමද කියලා පහුගිය එපිසෝඩ් එකකින් අපි සාකච්ඡා කරා. ඒකේ මූලික අංග තමයි අපි සාකච්ඡා කරේ. එතනදී ඔබ තේරුම් ගත්තා මම ෆෝන් එක වැඩිපුර පාවිච්චි කරනවා. එහෙනම් මේක අවම කරගන්න ඕනේ. සෝෂල් මීඩියා වැඩිපුර භාවිතා කරනවා. එහෙනම් මේක අවම කරගන්න ඕනේ කියලා එක සහ ඔබ තේරුම් ගත්තා මේක අවම කරොත් ඔබට තියෙන බෙනිෆිට්ස් මොනවද කියලා. දැන් අද අපි කතා කරන්න යන්නේ මේකේ දෙවැනි පාර්ට් එක සම්බන්ධව. ඒ කියන්නේ සෝෂල් මීඩියා භාවිතා කරන කෙනෙක් වැඩිපුර ඉන්නවා නම් මෙතන මේ එපිසෝඩ් එක බලන එයාට මේකෙන් මිදෙන්න අත්මිදෙන්න සහ මේ භාවිතය අඩු කරගන්න පුළුවන් තාක්ෂණික ක්‍රමවේද සම්බන්ධව. විශේෂයෙන්ම අපි ගිය සතියේ කතා කරපු දේවල් ටික නැවත මතක් කරොත් එහෙනම් මම ඔබට කියපු මූලිකම කාරණා ටික තමයි ඔබ මුලින්ම ඔබ වැඩිපුර සෝෂල් මීඩියා භාවිතා කරනවා කියන එක ස්ට්‍රීම් ටයිම් ඇප් එකක් දාලා හොයාගන්න. දෙවැනි එක ඔබ රිපෝට් එකක් අරගෙන බලන්න මම WhatsApp එකේ Facebook එකේ Instagram එකේ TikTok එකේ YouTube එකේ කොච්චර ටයිම් එකක් පාස් කරනවද? ඒ ටයිම් පීරියඩ් එක මට අවශ්‍ය විදිහට අඩු කරගන්න කොහොමද? පැයකට ගේනවද? පැය දෙකකට භාවිතය අඩු කරනවද කියන එක ඔබ තීරණය කරන්න සහ මේ මැසේජ් එක මම පැයක් විතරක් භාවිතා කරනවා කියන එක ඔලුවට දාගන්න. තුන්වෙනි ස්ටෙප් එක මම කිව්වා ඔබ පාඩම් කරන අතරවාරේ ෆෝන් එක පැත්තකින් තියලා පාඩමට යොමු වෙන්න. එතකොට කොහොමද භාවිතය අඩු වෙනවා. ඊට පස්සේ මම ඔබට කිව්වා කන වෙලාවට, නාන වෙලාවට, එළියට යන වෙලාවට, යාළුවෙක් එක්ක කතා කරන වෙලාවට, අම්මත් එක්ක සම්මුඛ වෙන වෙලාවට, තාත්තත් එක්ක සම්මුඛ වෙන වෙලාවට ෆෝන් එක පැත්තකින් තියන්න. එතකොට කොහොමද සෝෂල් මීඩියා භාවිතය අඩු වෙනවා. ඔය ස්ටෙප්ස් හතරත් එක්ක ඇවිල්ලා අද අපි කතා කරන්නේ මෙතනින් එහාට ඔබට පාවිච්චි කරන්න පුළුවන් ටැක්ටික්ස් ගැන, ක්‍රමවේද ගැන. ඒ නිසා අපි මේ එපිසෝඩ් එකේදී තවත් මොනවද තියෙන ස්ටෙප්ස්, තවත් මොනවද තියෙන ක්‍රමවේද අපේ සෝෂල් මීඩියා භාවිතය අඩු කරන්න කියන එක සාකච්ඡා කරමු. දැන් වැදගත්ම දේ තමයි ඔබ සෝෂල් මීඩියා භාවිතය අවම කරනකොට ඔබ තේරුම් ගත යුතු වැදගත්ම කාරණාව තමයි මම අර එදා කතා කරේ මූලික අංග ටික පමණයි. අද කතා කරනවා කියවනේ තාක්ෂණික ක්‍රමවේද. එතනදී පළවෙනිම සාධකයේ විදිහට මම ඔබට කියන්නේ ඔබ සෝෂල් මීඩියා භාවිතය අඩු කරගන්න නම් ඔබ පාවිච්චි කරන ඇප්ස් ප්‍රමාණය හැකිතාක් අවම කරගන්න. උදාහරණයක් විදිහට ඔබ සෝෂල් මීඩියා යූසේජ් එක වගේ වැඩි වෙන්න, පැයක් ප්‍රමාණය පාවිච්චි කරන වැඩි වෙන්න හේතු සාධක වෙලා තියෙන සමහර විට platforms ගණනාවක ඉන්න නිසා. හරි. දැන් Instagram එකේ, Facebook එකේ, TikTok එකේ, YouTube එකේ, WhatsApp එකේ, Telegram එකේ, Snapchat එකේ මේ විදිහට apps ගණනාවක සමහර දරුවෝ ශිෂ්‍යයෝ ඉන්නවා. මම කියන්නේ මේ social media තියෙන අපිට පරිහරණය කරන්න තමයි. Snapchat එකෙන් කරගන්න වැඩි Instagram එකෙන් කරන්න බෑ. Facebook එකෙන් කරගන්න වගේ YouTube එකෙන් කරගන්න බෑ. ඒවා අවශ්‍යයි. නමුත් ඒ අවශ්‍ය වෙලාව මේ මොහොත නොවේ වෙන්න පුළුවන්. මොකද මට මතකයි මම උසස් පෙළ කරන කාලේදී මට විභාගේ ලම් වෙනකොට මාස 3කට කලින් මම මගේ Facebook ගිණුම ඩීඇක්ටිවේට් කරා. හේතුව මම ඒ වෙලාවේ තේරුම් ගත්තා මම Facebook විතරයි පරිහරණය කරමින් හිටියේ. මම ඒ වෙලාවේ තේරුම් ගත්තා Facebook මේ වෙලාවේ පාවිච්චි කළොත් මට ඒක හානිදායක වෙන්න පුළුවන්. ඒ නිසා මම ඒක ඩීඇක්ටිවේට් කරා. මම මොකක්ද කරේ එතකොට? පාවිච්චි කරපු එක ඇප් එකත් පොඩි කාලයකට නතර කරලා දැම්මා. මම කියන්නේ ඔබ A level කරන කෙනෙක් නම් මේ හැම ඇප් එකක්ම මේ A levels කරන කාල සීමාවෙදී යූස් කරන්න ඕනේ කියලා එකක් නැහැනේ. ඔබට ජීවිත කාලයක් තියෙනවා Snapchat යූස් කරන්න. Instagram use කරන්න, Facebook use කරන්න, YouTube use කරන්න. නමුත් ඒ ඔක්කොම එකපාර A levels කරන කාලෙදි කරන්න ගියොත් එහෙම ඔයාට ඒ use කරන්න තියෙන කාලෙදි ඕවා use නොකර දැඩිව මහන්සි වෙන්න වෙයි. පොඩි ජොබ් එකක් කරලා මාර මහන්සියක් වෙන්න සිද්ධ වෙයි. A levels අසමත් වුණොත් ඒ වගේ තැනකට වැටේ. ඒ තත්වයට වැටෙන්නේ නැතුව අපි බලන්න ඕනේ අපිට වැඩ කරන්න තියෙන කාලේ පුළුවන් තරම් මේ සුකුරුත්තන් ටිකෙන් අයින් වෙලා අපි වැඩේ කරගන්නේ කොහොමද කියන එකට ફોකස් වෙන්න. එතනදී වැදගත්ම දේ තමයි සෝෂල් මීඩියා ඇප්ස් ප්‍රමාණය අඩු කරගන්න එක පොඩි ට්‍රික් එකක්. මොකද ඇප්ස් ගොඩක් තියෙනකොට ටයිම් එක කොහොමවත් වේස්ට් වෙනවා. Facebook එක විතරක් තියෙනවනම් ඔයා පැය 2යි ඒකින්ද. හැබැයි Instagram උත් තියෙනවනේ ඒක පැත්තටත් යනවා. අන්න ඒකටත් පැය භාගයක් එකතු වෙලා. YouTube එකක් තිබ්බොත් එහෙම ඒකටත් යනවා. ඒකෙන් පැය එකමාරක් තව එකතු වෙලා. අවසානයේදී WhatsApp එකට ගිහින් ඒකත් තිබ්බොත් එහෙම Telegram එකක් තිබ්බොත් එහෙම තව පැය දෙකක් ඒ දෙකෙන් එකතු වෙලා. මේ ඔක්කොම කාලය එකතු කරාම සැලකිය යුතු කාල සීමාවක් දවස් අවසානයේ ගත වෙලා. දැන් භාවිතය අඩු කරගන්න නම් ඇප්ස් ප්‍රමාණය අඩු කරගන්න එක ලොකුම ට්‍රික් එකක්. ඔබ A levels ලං වෙමින් ඉන්න කෙනෙක් නම් උසස් පෙළ සූදානම් වෙමින් ඉන්න ශිෂ්‍යයෙක් නම් මම ඔබට කියන මූලිකම කතන්දරේ ඇප්ස් ප්‍රමාණය අඩු කරන්න. අනවශ්‍ය ඇප්ස් අන්ස්ටෝල් කරලා දාන්න. Snapchat ද, Facebook ද, Instagram ද, YouTube ද, WhatsApp ද, TikTok ද ඔයාට ඕන platform එක පැහැදිලිව ඒ platforms වල අනවශ්‍යයි කියලා හඳුනා ගන්න ඇප්ස් ටික ඉවත් කරලා අත්‍යවශ්‍යයි කියලා හඳුනා ගන්න එක පමණක් තියාගන්න. දැන් මේ මෑතකදී මගේ කෝචින් සෙෂන් එකකට ආව එක දරුවෙක්. එයා කියපු මූලිකම කාරණාව තමයි
ෆෝන් එක ඩික්ෂන් එකින් අයින් වෙන්න කියලා වෙලම කියන සෝෂල් මීඩිය භවිතෙන් අයින් වෙන්න කියලා හැම්බේම කියන නමුත් ඒක කරන්න බැහැනි හැම දෙයක්ම කරන්නම ෆෝන් එකින් සූම් එක ලාස්සකට ලොග්ගන්න ෆෝන් එකින් WhatsApp account එකෙන් තමයි විස්කෝලේ ක්ලාසස්වල ගරුප්සල ඉන්නේ. එතකොට මං ඔහුටගේපු වැදගත්ම කාරණාව තමයි පැහැදිලි පහතුනාගන්න ෆෝන් එක එපා කියලා නෙමේ කියන්න භාවිතය ආම කරන්න කියලා. එතකොට වාට අත්‍යවශ්‍යප්ස් කියල දේවල් තියෙනවා දැ සූම් එක ඕනෙමයි හරි WhatsApp එක සමහරවිට ගරුප් සලින්න කෙනෙක්ට ඕනෙමයි හැබැයි අත්‍යවශ්‍යප් සිත රක්තියාගන්න අනවශ්‍යයි නම් ෆේස්බුක් එකවට එල්සට සම්බන්ධ දෙයක් නැත්තම් මේ වෙලාවේ ඒක ස්ටෝල් කරලා දාන්න පස්සේ අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් වාට මේ වෙලේ YouTube වැදගත් නැහැ කියලා විතරක් ඉන්ස්ටෝල් කරලා දාන්න හැබැයි අත්‍යවශ්‍යයි නම් විතරක් තියාගන්න වාට මේ වෙලේ Instagram Snapchat වැදගත් නැත්නම් ඒව ඉන්ස්ටෝල් කරලා දාන්න අවශ්‍ය නම් විතරක් තියාගන්න එහෙම කිව්වට පස්සේ තමයි ඒ දරුවට අරොළුවට පොල්ලකින් ගැහුවාගේ මතක් වෙන පටන් ගත්තේ රයිට්. ඔව් ඇත්ත තමයි. මට වැදගත් වෙන්නේ මේ වෙලාවේ WhatsApp එක සහ Zoom එක විතරයි. මම නිත්‍යම ඉන්ස්ටෝල් කරනවා. ඒ දරුවා apps පාවිච්චි කරනකොට ඔක්කොම දාගෙන ඉන්නකොට එයා සාමාන්‍යයෙන් ස්ක්‍රීන් ටයිම් එක දාලා තිබ්බ පැය 6මාරක් එයා සෝෂල් මීඩියා භාවිතා කරමින් මේ මොහොතේ හිටියේ. ඔය apps ටික ඩීඇක්ටිවේට් කරලා අන්ස්ටෝල් කරලා apps දෙකක් විතරක් එයා තියාගත්තට පස්සේ අත්‍යවශ්‍ය එයාගේ යුසේජ් එක බැස්සා පැය 1මාරකට දෙකකට. එතකොට ඒක යට වැදගත් වුණ වැඩිපුර කාලයක් දවසේ වැඩ කරන්න පාඩමේ ඉන්න සහ එයාගේ ප්‍රොඩක්ටිවිටි එක ඉහළ නම්වා ගන්න. දැන් මේ වගේ සුළු කාරණා මම කියන්නේ පුළුවන් තරම් වාට පුළුවන් නම් මේ යුසේජ් එක අඩු කරන්න apps ප්‍රමාණය අඩු කළ යුතුයි. අනවශ්‍ය apps මොනවද කියලා හඳුනා ගන්න, අවශ්‍ය apps මොනවද කියලා හඳුනා ගන්න. ඒක ලිස්ට් ඩවුන් කරලා ෆෝල්ඩර් එකකින් ඉවත් කරලා අවශ්‍ය apps විතරක් පාවිච්චි කරන්න. ඒක අතිශය වැදගත් කාරණාවක් වෙනවා. ඔබ මේ වැඩේ ගොඩදා ගන්නකොට. ඊළඟ ක්‍රමවේදය තමයි ඔබ apps ප්‍රමාණය අඩු කළ පමණින් ඔබට මේ වැඩේ ගොඩදා ගන්න බෑ. ඒක එක ස්ටෙප් එකක් ක්‍රියාමාර්ගයක් ක්‍රියාදාමයක් පමණයි. apps ප්‍රමාණය අඩු කරගන්නවා වගේම ඔබ මතක තබා ගත යුතු ඊළඟ වැදගත් කාරණාව තමයි පුළුවන් තරම් ඔබ ෆෝන් එක අතට ගන්නකොට ප්‍රොඩක්ටිව් දේවල් වලට විතරක් සෝෂල් මීඩියා පාවිච්චි කරන්න. දැන් සමහර වෙලාවට ඔබ අපි හිතම WhatsApp එක කියන එක අත්‍යවශ්‍ය ඇප් එකක් විදිහට හඳුනා ගත්තා. රයිට්. ඔය එක තියාගන්න. Zoom එක කියන එක අත්‍යවශ්‍ය ඇප් එකක් විදිහට හඳුනා ගත්තා. හරි ඒක තියාගන්න. හැබැයි දැන් හිතන්න ඔය දෙක අත්‍යවශ්‍ය ඇප්ස් විදිහට හඳුනාගෙන මේ දෙක තියාගෙන අනිත් හැම ඇප් එකක්ම ඉන්ස්ටෝල් කරපු ළමෙක් ඉන්නවා. හරි. ඒ ළමයා හිතනවා දැන් එකපාර WhatsApp එක එයා යූස් කරන්නේ එයාගේ ක්ලාසස් වල වැඩවලට හරි ඒවයි ගෲප් වලට ජොයින් වෙන්න හරි ඉස්කෝලේ ගෲප්ස් වලට ජොයින් වෙන්න හරිනේ. හැබැයි එයා WhatsApp එකට ගිහිල්ලා නිකන් අනවශ්‍ය වැඩක් විදිහට සමහර විට යාළුවන්ගේ ස්ටේටස් ටික උඩින් ඉඳලා පල්ලෙහාට බලාගෙන යනවා. හිතන්නකෝ යාළුවෝ 100 දෙනෙක්ම මෙයා සේව් කරලා තියෙනවා. 90කගේ ස්ටේටස් පල්ලෙහාට පෙන්නනවා කියලා. ওই වීඩියෝස්, ඔඩියෝස්, පික්චර්ස් ටික බලලා ඉවර වෙනකොට මේ දරුවට පැය 1මාරක් විතර කාලයක් ගිහිල්ලා. පාඩම් කරන්න තියෙන කාල වෙලාව තමයි වේස්ට් වෙලා තියෙන්නේ. අපි හිතමු ওই දරුවම සමහර විට WhatsApp එකේ ඉස්කෝලේ ගෲප් එකේ මැසේජ් එක බලලා ෆෝන් එක පැත්තකින් තියන්නේ නැතුව තමන්ගේ යාළුවෙක් එක්ක මොනවා හරි දේවල් ටිකක් කතා කර ෂෙයා කර කාලේ නාස්ති කර ඉන්නවා කියලා. එතකොටත් ඒ ඇප් එක අනවශ්‍ය පරිහරණයක් තමයි කරලා තියෙන්නේ. එතනක් තියෙන අනවශ්‍ය පරිහරණයක් තමයි. අපි හිතමු ඔය WhatsApp එක යූස් කරනකොට කෙනෙක් අත්‍යවශ්‍ය කෝල් එකක් ගන්නවා තමන්ගේ යාළුවෙක්ට අධ්‍යාපන වැඩ කටයුත්තකට හරි අත්‍යවශ්‍ය දෙයකට හරි ගෙදර දෙයකට හරි කතා කරගන්න. ඒක කතා කරලා ෆෝන් එකේ පැත්තකින් තියන්නේ නැතුව එයා තව යාළුවෙක්ට කෝල් එකක් අරගෙන පැය ගාණක් කෝල් එකේ ඉන්නවා. හරි. ඒකත් අනවශ්‍ය වැඩක් තමයි අර අත්‍යවශ්‍ය ඇප් එකෙන් කරන්නේ. හරි. ඕකෙම අනිත් පැත්ත ගත්තොත් දැන් Zoom ඇප් එක තියාගත්ත දරුවා Zoom එකෙන් ජොයින් වෙන්නේ තමන්ගේ ක්ලාසස් වලටනේ. හැබැයි යාට ලින්ක් එකක් හම්බ වෙනවා මොකක් හරි අනවශ්‍ය වැඩකට ජොයින් වෙන්න. අපි හිතමු එයා බිස්නස් වලට කැමති කෙනෙක්. ඔන්න බිස්නස් කරන කට්ටියට පොඩි ප්‍රෝග්‍රෑම් එකක් අද ෆ්‍රී යනවා Zoom එකේ. මේකට ජොයින් වෙන්න කියලා කොහේ හරි තිබ්බ ලින්ක් එකක් මේ දරුවට හම්බ වෙනවා. මේ දරුවා බිස්නස් වලට කැමති නිසා Zoom link එකෙන් ඕකට ජොයින් වෙනවා. මම කියන්නේ දැනුම කියන එක කොහොම හරි එකතු කරගන්න එක හොඳයි. නමුත් ඒක මේකට වෙලාව නෙවෙයි න ะ. හෙට එක්සෑම් නම් අද ওই Zoom link එකට ජොයින් වෙන්න හිතුනොත් සව සතියකින් එක්සෑම් තියෙනකොට ඕකට ජොයින් වෙලා කාලේ නාස්ති කරන්න හිතුනොත් එහෙම ඒක ලොකු ප්‍රශ්නයක්. අත්‍යවශ්‍ය ඇප්ස් තියාගෙන අනවශ්‍ය ඇප්ස් ඉවත් කරනවා වගේම තමයි. අත්‍යවශ්‍ය ඇප්ස් වලත් ඔය අනවශ්‍ය වැඩ කරන එක නතර කරන එකත් ලොකු උපක්‍රමයක්. අත්‍යවශ්‍ය ඇප් වලත් ඔය අනවශ්‍ය වැඩ කරනවද කියන එක පිළිබඳව සැලකිලිමත් වෙන එකත් උපක්‍රමයක්. ඒ නිසා ඔබ තේරුම් ගන්න ඕනේ හැම වෙලේම අත්‍යවශ්‍ය ඇප්ස් ටික තියාගැනීම පමණක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. WhatsApp එක තියාගත්තා නම් මම මේකෙන් මොනවද කරන්නේ කියන එකට ફોකස් වෙන්න. Telegram එක තියාගත්තා නම් මේකේ මගේ වැඩේට වාසිදායක වෙන දේවල් වලට පමණක් යොමු වෙන්න කියන එක ඔළුවේ තියාගන්න. Zoom එක තියාගත්තොත් මගේ ක්ලාසස් වලට ජොයින් වෙන්න තමයි මේක යූස් කරන්න කියන එක තියාගන්න. හරි? එහෙම නැත්නම් Zoom එක දාගෙන පෙම්වතියට එකෙන් කතා කරගෙන ඉඳියොත් එහෙම කාලේ නාස්ති වෙලා යයි. අපි හිතමු තව පැත්තකින් Facebook ගිනුම කෙනෙක් තියාගන්නවා ඩීඇක්ටිවේට් නොකර.
ඒ ගිනුම තියාගෙන අත්‍යවශ්‍ය දෙයකට එක්සෑම් එකේ පරිහරණය කරාට කමක් නැහැ. නමුත් අනවශ්‍ය පරිහරණයකට ගියොත් ඒකට ඇඩික්ට් වෙලා තමන්ගේ පාඩම් කරන තියෙන කාල සීමාව වෙන්න පුළුවන් විනාශ වෙන්නේ. කෙනෙක් YouTube එක තියාගන්නවා වීඩියෝස් බලන්න තමන්ගේ එක්සෑම් එකට වැදගත් කරන. හැබැයි YouTube වීඩියෝස් ටික විතරක් බලන්න නැතුව කෙනෙක් අනවශ්‍ය දේවල් වලට ඒ කාලය යොමු කරන්න ගියොත් එහෙම එතනදී අත්‍යවශ්‍ය ඇප් එක ඇතුළේ අනවශ්‍ය වැඩ සිද්ධ වෙලා තමන්ගේ භාවිතය ඉහළ යනවා සහ තමන්ගේ තියෙන ස්ට්‍රෙස් ලෙවල් එකත් වැඩි වෙලා එක්සෑම් එකේ රිසල්ට් එකකට බලපෑම් සහගත වෙනවා. අපි මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි මම අද කිව්ව කාරණා දෙකක් මූලිකම. එකක් තමයි දැනට කිව්වේ ඔබ පාවිච්චි කරන ඇප්ස් ප්‍රමාණය අඩු කරන්න. දෙවැනි එක අත්‍යවශ්‍ය ඇප්ස් ටික තියාගත්තට පස්සේ ඒවයි ඇතුළත් කරන අනවශ්‍ය වැඩ සම්පූර්ණයෙන්ම හඳුනාගෙන නතර කරලා දාන්න. ඔය වැඩ දෙක කරනකොට පැහැදිලිවම ඔයාගේ සෝෂල් මීඩියා භාවිතය හැකි තාක් දුරට අවම වෙන්න පටන් ගන්නවා. දැන් මේ කාරණා දෙකට ෆෝකස් වුණාට පස්සේ කෙනෙක් මේ ටික ප්‍රැක්ටිස් කරගෙන යනවා. මං ගිය සතියේ ගිය එපිසෝඩ් එකේ කාරණා 4ක් කිව්වා. අද 2ක් කිව්වා. මේ ටික ප්‍රැක්ටිස් කරගෙන යනවනම් ඔන්න කෙනෙක් ක්‍රමිකව ලම් වෙනවා තමන්ගේ සෝෂල් මීඩියා භාවිතය අඩු කරන්න. හැබැයි ඔබ මතක තියාගන්න මේක එකපාර බිඳුවට බස්සන්න බෑ. පැය 5ක් පාවිච්චි කරන කෙනෙක්ගේ භාවිතය එකපාර පැයකට ගේන්න බෑ. අපි කියන්නේ සාමාන්‍යයෙන් ෂණික ප්‍රතිඵල අපේක්ෂා කරන්න එපා. අපේක්ෂා කරන ක්‍රමික ප්‍රතිඵල. ෂණික නෙවෙයි ක්‍රමික ප්‍රතිඵල. ඒ කියන්නේ ක්‍රමිකව තමයි ඔයා මේක අඩු කරගන්න ඕනේ. අද පැය 6ක් පාවිච්චි කරන කෙනෙක් හෙට පැයට බස්සනවා කියලා හිතන්න යන්න එපා. පැය 6 කෙනා පැය 5යි විනාඩි 45කට මුලින් බස්සන්න ඕනේ. පැය 5යි විනාඩි 30කට මුලින් බස්සන්න ඕනේ. ඊට පස්සේ ක්‍රමිකව ඇවිල්ලා තමයි පැයකට ගේන්නේ. එහෙම නැතුව එක දවසින් විග් රිසල්ට් එකක් බලාපොරොත්තු වෙන්න එපා. විග් රිසල්ට් එකක් එක්ස්පෙක්ට් කරන්න එපා. ඒක කල නොහැකි දෙයක්. දැන් ඔක හැමතැනටම අදාළයි. සමහර ළමයි ඉන්නවා මං දවසට පැයයි පාඩම් කරන්නේ මට මේක පැය 10ක් කරගන්න ඕනේ කියලා මට කතා කරනවා. එයාලා මේ හිතන්නේ ඒක මේ එකපාර කරන්න පුළුවන් කියලා. සමහර ළමයි අහනවා හෙට ඉඳලා මම එතකොට පැය 10ක් වැඩ කරන්න try කරන්නද නේ. මං කියන්නේ එපා. ඔයා අද පැයයි නම් කරන්නේ හෙට පැය එකමාරකට try කරන්න. අනිත් පැය 2කට try කරන්න. හරි. ඊට පස්සේ පැය 2මාරකට try කරන්න එක දවසක් ගිහිල්ලා. එහෙමයි කන්සිස්ටන්සි එක තියාගෙන අපි වැඩක් ගොඩ දාන්නේ. එකපාර රැපිඩ් රිසල්ට් එකක් අපේක්ෂා කරොත් ඔයාට වෙහෙස දැනෙනවා. උදාහරණයක් පැය 6ක් ඔයා ඇඩික්ට් වෙලා ඉන්නවනම් ෆෝන් එක පාවිච්චි කරනවා හෙට පැයක් පාවිච්චි කරන්න ගියොත් එහෙම ඔයා ෆෝන් එක ඔබන්නෙත් නැහැ. පාඩම් කරන්නෙත් නැහැ. ඔයාට එපා වෙලා නිදිමතව නිින්දට යනවා. හරි. ඔයා හෙට අද පැයක් පාඩම් කරලා හෙට පැය 10ක් පාඩම් කරන්න හිතුවොත් එහෙම අද පැය පාඩම් කරාට හෙට ඔයා එක පැයක්වත් පාඩම් කරන්නේ මොකද පැය 10ක් කරන්න තියෙනවා කියලා මතක් වෙනකොට ඔයා පොත පැත්තකින් දාලා නිදා ගන්න. එතකොට බිග් රිසල්ට් එකක් බලාගෙන එකපාර වැඩ කරනකොට කරන වැඩෙත් ඇනෙන්න පුළුවන්. ඒ නිසා තමයි මම කියන්නේ ක්ෂණික ප්‍රතිඵල අපේක්ෂා කරන්න එපා මේ සෝෂල් මීඩියා භාවිතය අඩු කරනකොට. ක්‍රමික ප්‍රතිඵල අපේක්ෂා කරන්න. ක්‍රමිකව පොඩ්ඩ මේක අඩු කරන්න. පොඩ්ඩ ඇප්ස් ටික අන්ස්ටෝල් කරන්න. ඔක්කොම එකපාර අන්ස්ටෝල් කරන්න එපා. ඔක්කොම එකපාර අනවශ්‍ය දේවල් කියලා හඳුනා ගන්න එපා. අත්‍යවශ්‍ය දේවල් පොඩ්ඩ කරන්න සහ ක්‍රමිකව මේ රිසල්ට් එක ගේන් කරන්න. ඊට තමතරව තවත් වැදගත්ම දෙයක් ඔබට කියන්න ඕනේ. ඒ වැදගත්ම දේ තමයි ඔබ අද පැය 6ක් පාවිච්චි කරන කෙනෙක් නම් සෝෂල් මීඩියා ඔබේ මනසට දැඩි ඔබ කියලා හිටින් නම් පැයයි පාවිච්චි කරන්න කියලා ගිහිල්ලා පුළුවන් තරම් ෆෝන් එක ඇතින් තියලා ඉන්න try කරන්න එපා. ඔබට දැඩිව ප්‍රෙෂර් එකක් දීලා මං ඊට පැයයි පාවිච්චි කරන්න කියලා මනසට රූල් එකක් දාගන්න ගියොත් එහෙම මේ වැඩේ ගොඩ දාගන්න බෑ. හේතුව නීති දාලා රූල්ස් දාලා අපේ මනසට දේවල් දැඩිව ප්‍රෙෂර් කරලා කියනකොට එයා අහන්නේ නැහැ. ඒක තමයි මනසේ ස්වභාවය. හරි දැන් ඔයා හිතුවොත් එහෙම හිට පාඩම් කරනවා කොහොම හරි කියලා දැඩිව මනසට කිට රූල් එකක් දාගෙන කොහොම හරි කරන්න ඕනේ මේක කියලා හිතුවොත් එහෙම සමහරට කෙරෙන්නේ නැහැ. එයාට රූල්ස් හරියන්නේ නැහැ. එයා නීති වලට කැමති නැහැ. හරි මිනිස් මනසේ ස්වභාවය ඒක. ශිෂ්‍යයෙක්ගේ මනසේ ස්වභාවය ඒක. රූල්ස් වලින් මිදෙන්න. හරි රූල්ස් වලින් මිදිලා නීති කියන වචනෙන් වයින් වෙලා ඔය එතනට ආදේශ කරන ප්‍රතිපත්ති කියන වචනේ. ප්‍රතිපත්ති කියන්නේ මොකද්ද? policies කියලා අපි කියන්නේ. අපි කියන stand points කියලා. policies කියලා කියන්නේ stand points කියලා කියන්නේ ප්‍රතිපත්තියක් ස්ථානගත කරනවා ඔයාගේ life එක ඇතුලේ. විශේෂයෙන් A level period එක ඇතුලේ. මම ඉවර වෙනකම් මෙන්න මේ time period එකට එහා social media පාවිච්චි කරන්නේ නැහැ. ඒක rule එකක් නෙවෙයි ප්‍රතිපත්තියක් විදිහට තමයි වැංගට ගන්න. මම A levels ඉවර වෙනකම් Facebook පාවිච්චි කරන්න එක deactivate කරලාම තියෙනවා. ඒක ප්‍රතිපත්තියක් විදිහට තමයි වැංගට ගන්න. රූල් එකක් විදිර දෙයක් එකට ගත්තට පස්සේ අපට දැනෙන්නේ එක කඩ කරනවා අපි. මොකද පාරේ වුණත් කොච්චර රූල්ස් දාලා තිබ්බත් මිනිස්සු කහිරෙන් පයින්න ගිහුවට අතරින් පතරින් පයින්නවනේ. ඒකේ රූල් එකක් නිසා. හැබැයි ප්‍රතිපත්තියක් හදාගත්ත කෙනෙක් ඉන්නවා කියලා හිතන්න මම කවදාවත් කහිරෙන් නැතුව පාර පයින්නේ නැහැ කියලා. ඒ මිනිස්සේ වැඩේ අකුරටම කරනවා. හේතුව මොකක්ද? නීති වලට වඩා ප්‍රතිපත්ති කියනවා මිනිස් මනසට දැනෙනවා. ඒක තමයි සයිකොලොජිකල් පොයින්ට් එක. මනෝවිද්‍යාත්මක කාරණාව. එතකොට ප්‍රතිපත්තියක් ඔයාගේ ජීවිතය ඇතුළේ ස්ථාපනය කරලා
ඒක එක්ක ක්‍රියාත්මක වෙනකොට ඒකත් එක්ක යන්න කැමති. ඒක කඩ කරනකොට ඔයාලට දැනෙන්නේ ඔයාගේ ආත්මගරුත්වයට හානියක් කරගත්ත වගේ හැඟීමක්. හැබැයි නීතියක් කඩ කරනකොට මනුස්සයෙක්ට එහෙම දැනෙන්නේ නැහැ. ඒකයි කියන්නේ සෝෂල් මීඩියා භාවිතය ආම කරගන්නකොටත් ෆෝන් ඇඩික්ෂන් එක නතර කරගන්නකොටත් ඔයා පුළුවන් තරම් ප්‍රතිපත්තියක් ස්ථානගත කරන්න රූල් එකක් වෙනුවට ඒකත් එක්ක ඔබට හැකියාව ලැබෙනවා දුර ගමනක් යන්න වගේ ඇඩික්ෂන් එක නතර කරන්න. ඒ නිසා ඊළඟ එපිසෝඩ් එකෙන් තවත් රසවත් කාරණාවක් එක්ක අපි මුණ ගැහෙමු. සෝෂල් මීඩියා භාවිතය එතකන් අඩු කරගන්න ඔබට සුබ පතනවා.